ත්‍රස්ත විරෝධී පනත 2018 ඔක්තෝබර් මාසේ දවසක මගේ මතක හැටියට ඔක්තෝබර් මාසේ 9 වෙනිදා හෝ 18 වෙනිදා යහපාලන ආණ්ඩුවෙන් ගෙනාවා ප්‍රතිත්‍රස්ත පනත කවුන්ටර් ටෙරරිසම් බිල්. ඒ ප්‍රතිත්‍රස්ත පනත පිළිබඳව මම අධ්‍යයනය කරා. ප්‍රතිත්‍රස්ත පනතට වඩා බිහිසුණු විදියට සමස්ත සමාජයේ විසින් ප්‍රජාතන්ත්‍රවාදී හඬකට ඉඩ නොතිය සමස්ත සමාජය බියගන්නලා මේ ඉතාම දැඩි විදියෙ දරදඬු මුර්ග පාලනය ගෙනිය හැකි ආකාර පනතක් තමයි ත්‍රස්ත විරෝධී පනත වශයෙන් අදගෙන ඇල්ල තියෙන්නේ. මේක කියවුවම ඇති වෙච්ච හැඟීම තමයි දැන් අපි දන්නවා ලෝකේ හිටපු බිහිසුණුම මර්ධනකාරී ප්‍රජාතන්ත්‍ර විරෝධී අපරාධකාරී වශයෙන් සලකන්නේ ෆැසිස්ට්වාදය ගෙන ආපු ඉතාලියේ බෙනිටෝ මුසෝලිනි, ජර්මනියේ හිට්ලර්. මට මේ ත්‍රස්තවාදී මර්ධන පනත මේ අලුත් පනත කියද්දි මට ඇති වෙච්ච හැඟීම තමයි මුසෝලිනීටත් හිට්ලර්ට ලැජ්ජ හිතයි කියලා රනිල් වික්‍රමසිංහගේ එක බලනකොට අපි කවුද කියලා අපි මොනවද දන්නේ කියලා ලැජ්ජ හිතයි කියලා මට හිතුණා මේක කියවුවා. මොකද ඒගොල්ලන්ට කවදාවත් කරන්න බැරි වෙච්ච දේවල් ගොඩක් මෙතුමා කරන උත්සාහ කරන මේ පනත. ඒ සියල්ල කරන්නේ නීත්‍යානුකූල තම සියුම් විදියට මේ සියලු පව් වහගන්න අධිකරණය පාවිච්චි කරන්න මේ පනතමකින් කටයුතු කරලා තියෙනවා. හුඟක් නීති රෝද දේවල් කරන්නේ මහාධිකරණය ගාවගෙන මහාධිකරණයේ අවසරය ඇතුළු. එහෙම නැත්නම් මහේස්ත්‍රාත් සභාවේ අවසරය ඇතුළු තමයි මේව කරන්න ලේසි කරන්නේ. මම හිතන්නේ හිට්ලර්ටවත් මුසෝලිනීටවත් එහෙම දේවල් කිරීම හැකියාවක් තිබුණයි කියලා. ඊළඟට මේක සම්මත කරොත් එයින් පස්සේ මේ රටේ කිසිම සංවිධානයකට ස්ට්‍රයික් එකක් කරන්න හම්බෙන්නේ නැහැ. වෘත්තීය සමිතියකට වේවා, ගොවි සමිතියකට වේවා කිසිම උද්ඝෝෂණයක් කරන්න හම්බෙන්නේ නැහැ මේ රටේ. කිසිම පෙළපාලියක් යන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ගෝඨා ගමේ අරගල සදහට මෙවරයි. තවත් පස්සේ කවදාවත් මේ පනත ක්‍රියාත්මක වුණොත් එදයින් පස්සේ මේ රටේ අරගලයක් ඇති වෙන්නේ නැහැ. ඒක මරාගෙන මරණ ආකාරය අරගලයක් නොවුනොත් ජනතා අරගලයක් මේ රටේ ඇති කරන්න බෑ. මේ පනත සම්මත වුණා. ඒ වගේම සියලු ජනමාධ්‍යවල කටවල් වැහෙන මුද්‍රිත මාධ්‍ය, සියලු පත්තර, සියලු රූපවාහිනී මාධ්‍ය, සියලු ගුවන් විදුලි ආයතන, සමාජ මාධ්‍ය සමස්තයක් වශයෙන් ත්‍රස්තවාදී මර්ධනයට යටත් වෙනවා. මේක සම්මත කරොත් ඒ කිසිම කෙනෙකුට කිසිම දෙයක් පළ කරන්න ඉඩකම් වෙන්නේ නැහැ. දැන් ත්‍රස්ත මර්ධන පනතේ මේ ප්‍රතිත්‍රස්ත පනතේ නොතිබිච්ච වගන්ති දෙකක් මේකට අතුල් කරලා තියෙනවා. ත්‍රස්ත මර්ධන පනතේ දුන්නේ නැහැ. මේ ත්‍රස්ත විරෝධී පනතේ ගෙනාවෝ 10 වෙනි වගන්තිය 11 වෙනි වගන්තිය. 10 වෙනි වගන්තිය කියන්නේ මොකද්ද? ත්‍රස්තවාදය පෙළඹවීම කිරීම කියලා අලුත් වගන්තියක් දාලා තියෙනවා. සියලු ජනමාධ්‍ය කරන්නේ මොකද්ද? ත්‍රස්තවාදයට පොළඹවනවා. ඒවට අප්පුඩි ගහනවා, උසි ගන්නනවා. මේවා ගැන ප්‍රචාරයක් දෙනවා ජනමාධ්‍ය මගින්. ඒවා සම්පූර්ණ තහනම් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි, ත්‍රස්තවාදී ප්‍රකාශන බෙදා හැරීම කියලා වගන්තියක් දාලා තියෙනවා. ත්‍රස්ත ප්‍රකාශ. ඒවා සම්පූර්ණ තහනම්. ත්‍රස්ත ප්‍රකාශන මේ දැන් ඉන්ටර්වියු කරනවා විවිධ මිනිස්සු කතා කරනවා. ඒ ඉන්ටර්වියු එක අරගලේ සම්බන්ධ මිනිස්සු කරපු ඉන්ටර්වියු එක රූපවාහිනිය පළ කරානා, සමාජ මාධ්‍ය පළ කරානා. ඒ පුජ්‍යලයා ත්‍රස්තවාදී ප්‍රචාර කිරීම වරදට අහු වෙනවා. ඒටයි ඊට පස්සේ කතා කරන්න හම්බෙන්නේ නැහැ. ඒ ත්‍රස්තවාද මේ පනත් මේ වැරදි ඔක්කොම අවුරුදු 10ක 15ක හිර දඬුවම් ලැබිය යුතු වන හැම කෙනෙක්ම රුපියල් ලක්ෂ 10ක ලක්ෂ 5ක දඩයකට යටත් වෙනවා. හිර දඬුවම් පහ ඊට අමතර ඒ විතරක් නෙවෙයි, දේපොළ රාජදඬු කරන්න පුළුවන් සමස්ත දේපොළ. ඔහු සතු සියලු දේවල් රාජදඬු කරන්න පුළුවන් මේ පණ දෙයට. මේක ක්‍රියාත්මක කරොත් ඒ විතර ජනමාධ්‍ය අයිතිකාරයත් අහු වෙනවා. ප්‍රචාර කරපු එක විතරක් නෙවෙයි, මේකේ වගන්තියක් දාලා තියෙනවා. කවුරු හරි කතා බහක් ඇහෙන කතා බහ ඇහෙනකොට වහාම ඒක ඇහිච්ච ගමන් පොලිසියට කියලා දන්නන්න ඕන. පොලිසියට කියලා දැනුවේ නැත්තම් ඒක වරදක්. කවුරු හරි මෙහෙම මම මේ ඉස්සෙල්ලා මේ පොඩක් මේක කියන්නේ වැරදි ටික තේරුම් කරනවා. වැරදි කියන්නේ මේ බරපතල දේවල් නේ ත්‍රස්තවාදී කටයුතු මේක වැරදි හැටි සලකන. ඒක කෙනෙකුට තේරුම් ගන්න බුණා ත්‍රස්තවාදී කටයුතු මේක ත්‍රස්තවාදී මේක සලකන්නේ ඊටම සරල දේවල්. කිසියම් ප්‍රසිද්ධ ස්ථානයකට බරපතල හානියක් සිද්ධ කිරීම. ගෝල් ෆේස් එකට හානියක් කර. ගෝල් ෆේස් එක මිනිස්සුන් බැරි වෙලා මේක යටි මේ පණ තිබුණා. ඒක ත්‍රස්තවාදී ක්‍රියාව. බරපතල ප්‍රසිද්ධ ස්ථානයක මිනිස්සු ගැස ස්ථානයකට බරපතල හානියක් සිද්ධ කිරීම. පෞද්ගලික හෝ රාජ්‍ය හෝ පෞද්ගලික ප්‍රවාහන සේවා වලට බාධා කිරීම. එතකොට දුම්රිය ස්ට්‍රයික් එකක් මේකට අහු වෙනවා. බස් ස්ට්‍රයික් එකක් මේකට අහු වෙනවා. රාජ්‍ය හෝ ප්‍රයිවට් බස් ගන්න බස් නවත්තන්නත් බෑ. ඒගොල්ලෝ එක නැවතුවත් ඒක බාධාක් වෙනවා. එහෙම නැත්නම් ඒක පිටස්තර කෙනෙක්ට බාධා කරන ඒක ත්‍රස්ත ක්‍රියාවක්. රොබරි ඔෆ් ප්‍රයිවට් ප්‍රොපර්ටි. පුජ්ජලක දෙයක් හොරගම් කරන. දැන් මේ ඔක බලන්න ගියමිනියක් ගෝල් ෆේස් අරගලේ බලන්න ගියමිනියක් වාහනයක ලයිට් එක ගලව ගන්න. ඒක පුජ්ජලක දෙයක් හොරගම් කරලා තියෙන්නේ. ඒ මිනිහා ත්‍රස්තවාදී ක්‍රියාව කරොත් ත්‍රස්තවාදී බවට පත් වෙනවා. ඒ විතරක් නෙවෙයි, සෞඛ්‍යයට හෝ මහජන ආරක්ෂාවට බරපතල අනතුරු සෞඛ්‍ය අනතුරු හේතු. වැඩ වර්ජනය කරන හැම සෞඛ්‍ය සේවකයෙක්ම හැම දොස්තර කෙනෙක්ම මොකද කරන්නේ? අර මේ දවස්වල කතා කරන මිනිහ කියන ජනාධිපති උපදේශකයාට සෞඛ්‍ය සේවා පිරිමිනේස් කියන එක සමන් රත්න දැන් කතා කරන මට විරුද්ධ පහුගිය කාලේ වට පක්ෂවනේ කතා කරා. වැඩ වර්ජනය කරන්න ඕනේ කියලා සෞඛ්‍ය සේවාව. එයා කරා නම් එයාත් මේ ත්‍රස්තවාදී වර්ධට අහු. කිසිම කෙනෙකුට කිසිම ක්‍රියාවක් කරන්න බෑ ත්‍රස්තවාදී වර්ධට අහු නෙවෙයි. ඒ විතරක් නෙවෙයි, මේක කියනවා ක්‍රියාවක් කරන්න ඕන නොකර හැරීම කරන්න ඕනේ නොකර හැරීම. දැන් ඉස්කෝලේට එන්න යන්නේ කියලා නියෝග කරා. නොගින් ඉන්න. දැන් මේ දවස්වල ඉස්කෝලේ යම් ගුරුවරුට බහනම් කළා එම් පැමිණ අනිවාර්ය කළා දින. දැනට තියෙන යටතේ ඒක විනය නීතියක් කඩ වෙන නොගිය එක. මේක ආවට පස්සේ මොකද වෙන්නේ? ඉල්ලීගල් නොමිෂන් නීති විරෝධී නොකර හැරීම. ඒක ත්‍රස්තවාදී ක්‍රියාවක් බවට. ඒකයි මම කියන්නේ මේක සම්පූර්ණ ෆැසිස්ට් රාජ්‍ය බිහි කරන ගෙන එන නීති පද්ධතියක් මේ තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි මේ අත්‍යවශ්‍ය සේවාවට බාධා කිරීම, අත්‍යවශ්‍ය සේවා වැළකීම, දැන් ඔය දැන් කරන ස්ට්‍රයික් දුම් වරායේ ඉන්ධන මේ පිරෝ මේ විදුලි බල මණ්ඩලේ තෙල් පිරිපහදුවේ
ඔයි කිසිම ස්ට්‍රයකක් කරන්න බැරිවෙනවා කිසිම විරෝතාව දක්වන්න බැරිවෙන මේ අවට පස්සේ. එතකොට මෙ දඩුවම මොකක්ද මේ හැම වරද කළම දඩුවම අවුරුදු පහලෝක හිර දඩුව මහදක නඩු හලා අවුරුදු පහලෝක හිර දඩුවා අවුරුදු පහලක හිර දඩුවමක් ඊට අමතරව තව ලක්ෂ පහලෝක දඩයක් ලක්ෂ දහයක දඩයක් දස ලක්ෂයක දඩයක් ඊටත් අමතරව සියලු චංචල නිශ්චර දේපල රාජධන්ද කිරීම මේ සියලු වැරදිවලට ඔයි දඩුවන් තුරම දාලාතිය සියලු වැරදිවලට එකකරනය කරන ඕවා විතරක් නෑ වැරදි වෙන්නේ මීට වඩා ලස්සන දේවල්තිකක් තියෙන මේක ඒ තමයි ජනාධිපතිතුමාට බලතල දීලා තියෙනවා එක ජනාධිපති රැගෙන එක පොලිස් කාර්යකරට දීලා තියෙනවා පොලිස් නිලධාරියට දීලා තියෙනවා මේ පණිවිඩ 62 වෙනි වගන්තිය යටතේ මේ අලුත් ගේන පණිවිඩ 62 වෙනි වගන්තිය යටතේ යටේක් වෙනි වගන්තිය යටතේ පොලිස් නිලධාරියට පුළුවන් මේ පාරේ යන්න බෑ ඔයාට එයා කියනවා මේ පාරේ යන්න බෑ ඔයා ගෙදරින් එළියට බහින්න බෑ පොලිසිය නියෝගය කරොත් එහෙම එයා ගෙදරටලි ඉන්න ඕනේ පාරට බහින්න බෑ එයාට කියනවා ඔයාට වැඩට යන්න ඕන ඔයා මෙන්න මේ පාරේ යන්න ඕන මෙන්න මේ ගිහිල්ලා ආපහු මේ පාරේ එන්න ඕන වෙන පාරක යන්න බෑ එයාට ඒක නියෝගය කඩකිරීම එතකොට මේ ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා ඒ විතරක් නෙවෙයි මේ රෙස්ට්‍රික්ෂන් ඒවට ඉංග්‍රීසි රෙස්ට්‍රික්ෂන් ඕඩර්ස් නැත්තම් මේ වැළැක්වීමේ තහංචි පනවීම් එතකොට එයාගේ ලංකාව ඇතුළත ගමන් කිරීම සීමා කරන්න පුළුවන් ට්‍රැවලින් විතින් ශ්‍රී ලංකා ලංකාව ඇතුළත ගමන් කිරීම සීමා කරන්න පුළුවන් ඊළඟට ගෙදරින් පිට යනවනම් මේ සාමාන්‍යයාගේ සාමාන්‍ය භාවිත කරන පාරෙන් වෙන පාරක යන්න බෑ හැමදාම ගිය පාර විතර යන්න පුළුවන්කම තියෙන වෙන පාරවල් වල යන්න බෑ ඒ වගේම මේ යම් යම් කඩ වැඩ කඩ තහනම් කරන්න පුළුවන් එයා යම් මිනිස්සු හම්බ වෙන මේ මිනිස්සු හම්බ වෙන්න බෑ කියලා නියෝග කරන්න පුළුවන් පොලිසියට එතකොට පොලිසිය කියන එක තමයි එයාට හම්බ වෙන්න පුළුවන්කම තියෙන ඒකම කිව්වද මේක හිට්ලර්ටත් මුසොල්ට ලැජ්ජ හිතයි කියලා හිට්ලර්ට පුළුවන් නේ මේ වගේ දක්ෂ දේවල් කරන්න. එතකොට මේ යම කවුද තමන් ආශ්‍රය කරන්න කවුද කියලා නියෝග කරන්න පුළුවන් පොලිසියට පුළුවන්. ඒ වගේම මේ එයා කරන්න ඕන කටයුතු නොකරන්න ඕන කටයුතු ඒ ඔක්කොම නියෝග කරන්න බෑ. ඒ විතරක් නෙවෙයි මොකක් හරි ක්‍රියාවක් කවුරු හරි දෙයක් මේ උද්ඝෝෂණය කරන්න සෞඛ්‍ය සේවයේ බස් සේවාවක ප්‍රවාහන සේවාවක ඔය ජනතා ජනිත අවශ්‍ය දේවාවක ස්ට්‍රයික් කරන සූදානම් වෙනවා නම් ඒ ගැන තොරතුරක් දන්නවා නම් වහාම එයා ඒක පොලිසියට දන් දීමක් කරනවා ඒකත් එක්ක වගකීමක් වෙනවා ඒක නොකර හිටීමත් වරදක් බවට පත් වෙනවා මේ ඕනම වරදකට පොලිස් පොලිස් නිලධාරිය දෙන නියෝගයක් මේක හැබැයි පොලිස් නිලධාරිය මේ නියෝගය දෙන්න ඉස්සෙල්ලා මෙයා පොලිස් නිලධාරියා උසාවියෙන් අවසර ගන්න උසාවියට දැනුම් දීපක් කළා මහත්තයාත්ගෙන් අවසරයෙන් අවසර ගන්න ඕනේ මේක කරන්න මේ දේවල් කරන්න ඕනේ ඉතින් මේ මේක මේක නීතිය බවට පත් වුණාට පස්සේ මොන උසාවියක්වත් ඒක විරුද්ධ වෙයි කියලා හිතන්න බෑ මොකද මේක පාර්ලිමේන්තුවේ පනවපු නීතියක් ජන ජීවිත ආරක්ෂාව සඳහා එතකොට ඒ විතරක් නෙවෙයි දැන් මේකේ තවත් දේවල් තියෙනවා මේකේ තියෙනවා මේ වැරදි මේ නීති පනවන්නේ පොලිස් පතිගේ නිර්දේශ අපිට පොලිස් පති කියනකොට මේ දේවල් කරන්න ඕනේ පොලිස් පතිගේ නිර්දේශ අපිට ඒක පළවෙනි එක දෙක විදේශීය ආණ්ඩුවක ඉල්ලීම අපිට විදේශීය ආණ්ඩුවකට මේක ඉල්ලන්න පුළුවන් දැන් ඉන්දියා ආණ්ඩුවට ඉල්ලන්න පුළුවන් පුණක් මේ ඉන්දියන් තානාපති කාර්යාලයේ ඉස්සරහා උද්ඝෝෂණ තහනම් කරන්නයි කියලා ඒක ඉන්දියාවේ ආරක්ෂාවට හොඳ නැහැ එතකොට මේ යටතේ නියෝගය දෙන්න කරන්න පුළුවන් මේ වගේ භයානක දේවල් මොලේ මේ මේ විකෘති මානසිකත්වයක් නැති කෙනෙකුට මම හිතන්නේ කවදාවත් මේ වගේ දේවල් යෝජනා කරන්න පුළුවන් කියලා ඒ තරම් බිහිසුණු දේවල් මේකේ තියෙනවා
ඒ විතරක් නෙවෙයි මම මේක සම්පූර්ණ කතාවකට මගේ ගමක දවසක් කතා කරනවා කියලා. මම ප්‍රධාන කාරණා ටික විතරක් මම කියන්නේ. එතකොට මේක සම්මත කරොත් සම්පූර්ණ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාකාරීත්වය නතර වෙනවා. දෙවෙනි එක තමයි මේකේ තව දෙයක් කළා තියෙනවා. දැන් ප්‍රතිත්‍රස්ත පනතේ මේ ප්‍රතිත්‍රස්ත පනතේ නොතිබිච්ච දේවල් තමයි මම දැන් කිව්වේ අර ජනමාධ්‍ය නිහඬ කරවන එක. ඒක ප්‍රතිත්‍රස්ත පනතේ උන්නේ නැහැ. ඒ අලුතෙන් ඇති කරපු දාපු වගන්ති දෙක මේකට. ඒ විතරක් නෙමෙයි ප්‍රතිත්‍රස්ත පනතේ දුන්නා තව වගන්ති කීපයක් ඒවා යොදවන්න පුළුවන්. හැබැයි ආණ්ඩු විරෝධී කටයුතු වලට විරුද්ධ. ඒවා බරපතල අපරාධ ක්‍රියා හැටියට ගන්නේ. ඒකේ සඳහන් කරන්නේ බරපතල අපරාධ. මොනවද බරපතල අපරාධ ක්‍රියා? ආණ්ඩුව පෙරලන්න කුමන්ත්‍රණය කිරීම. දැන් ඒවා අයින් කළා තියෙනවා. මට තේරුම් ගන්න බැරි ආණ්ඩු පෙරලන කුමන්ත්‍රණය කිරීම බරපතල වරදකට මේක සලකන්නේ නැහැ. ප්‍රත්‍යත් බල දෙවුණා මේ කුඩු ජාවාරමට සම්බන්ධ වීම. ඒක බලපත දනුවල් ලැබිත වරදක් මේ ත්‍රස්තර දෙක කියලා අනුස කුඩු ජාවාරට සම්බන්ධ වීම. ඒක අයින් කළා තියෙන මේකේ. මිනිස් වෙළඳාම මිනිස් ජාවාරම් ඒක දුන්න ප්‍රස්තර බල ඒකත් මේක අයින් කළා තියෙනවා. ප්‍රතිත්‍රස්ත පනතේ ඒකද මේක කරන්නේ මොකද්ද? ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී මැඩපවත්තන අතරේ හොර ජාවාරංකාරී ජාවාරම් කරන මේක සම්පූර්ණ සරසර. මේක ජාවාරංකාරී අවශ්‍යතාව අපිට කියන නීතියක් කියන එක හොඳට පැහැදිලි. හොර ජාවාරම් රකින්න ජාවාරංකාරීට අත දිගල කටු කරන ඉඩ දෙන හොර ජාවාරම් කරන්නේ නීති විරෝධී කටයුතු කරන සාධන ව්‍යාපාර කටයුතු කරන මිනිස්සු නෙමෙයි. නීති විරෝධී කටයුතු කරන මිනිස් වෙළඳාම මිනිස් ජාවාරම මේ ආගම නිවන වැරදි කරන මේ කුඩු ජාවාරම් කරන විදේශ විනිමය වැරදි මේක අයින් කළා දැන් තත්ත මර්ධන පරිදි වුණා මේ ප්‍රස්ත රත් බඳ වුණා විදේශ විනිමය වැරදි. ඒ වගේ වැරදි 10ක් 15 එකේදී වැරදි 10ක් 15ක් අයින් කළා දින මේකේ. ඇයි මේව කරන්නේ? ඒක මම කිව්වේ මේක හොඳට හිතලා මතලා සැලසුම් සහගත ගෙනාවු පණතක්. මේක ක්‍රියාත්මක කරොත් මේ රටේ ආපු ප්‍රජාතන්ත්‍රවාදයක් ඇති වෙන්නේ නැහැ. සමස්ත ක්‍රියාකාරීත්වයන් හිටිනවා. කිසිම කෙනෙකුට කතා ඒ විතරක් නෙමෙයි හැම කෙනෙක්ම විශේෂ ජනමාධ්‍ය වේදේ නිතර අහගෙන ඉන්න ඕන මේ අවධානයෙන් ඉන්න ඕන. අනවධානයෙන් හිටීමත් මේ ප්‍රජා මේ කියන කාරණ නිසා මෙහෙම අනතුරක් වෙයි කියලා අනවධානයෙන් හිටීමත් මේ දනුවන් ලැබිතු වරද අනවධානයෙන් හිටීම. ඒ කියන්නේ මොකක් කර කවුරු කියන එකක් අහන් ඉන්නවා. අහන් ඉන්නකොට මේ කියන එකේ තේරුම රටේ ස්ට්‍රයික් එකක් කරන්න. නැත්නම් මේ අත්‍යවශ්‍ය කඩාපල් කරන කෙනෙක් ඇඟිනවා නම් වහම කියලා පොලිසියට දැන් දීප කරන්න ඕන. අනවධානයෙන් නොහිටි අනවධානයෙන් හිටීම දනුවන් ලැබෙකි වරද. ඉතින් මෙහෙම දේවල් ලංකාවේ මම දන්නේ නැහැ විදියට කවදාවත් උනේ නැහැ. මේ ඉතින් මම මේක තව එක කාරණයක් මම කියන්න ඕනද මේ ත්‍රස්තවාදී මර්ධන පරත අහෝසි කරන්න කියලා කතා කරා. කවුද කතා කරේ? ලංකාවේ ශ්‍රී ලංකා නීතිඥ සංගමය හිටපු සභාපති අතුරු කණ්ඩායම කතා කරා ත්‍රස්තවාද. ඔය ඔක්කොම මානවිකම් ගැන කතා කරන ලොකු මානවික සංවිධාන විදේශ රටවල මානවික බෝඩ් එකට අවගෙන මේ රටේ ජනතා අයිතිවාසිකම් විදේශ රටවල විකුණන මේ රට සංවිධාන ගණනාවක් තියෙන මානවික නමින් කටයුතු කරන අන්නේ සංවිධාන. ඒ විතරක් නෙවෙයි මේ අන්තර්විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ ඒ වගේ කට්ටිය මේ ඔක්කොම කතා කරලා ඊළඟට අරගලේ කණ්ඩායම හැමෝම කතා කරේ මොකද්ද? ත්‍රස්තවාදී පනත හොසු කරන එක. මම පැහැදිලිව කියන්න ඕන මම ත්‍රස්තවාදී පනතේ යටතේ නඩුපවරු මිනිසුන් වෙනුවෙන් අවුරුදු 30ක් මම උසාවියේ වැඩ කරලා තියෙනවා. කවමදාවත් ත්‍රස්තවාදී පනත මතේ මේ වගේ බිහිසුණු දේවල් තිබුණේ නැහැ මොනම තැනකවත්. ඔයි කියන දේවල් එකක් ඇති වුණේ නැහැ ත්‍රස්තවාදී මරණ පනතේ. ත්‍රස්තවාදී මරණ පනතේ මම 80-89 කාලේ නියෝගයක් ගත්තා. ආරක්ෂක ලේකම්ගේ නියෝගයක් කරද්දී පවා පුජ්‍යලයේ රඳව තියාගෙන පුළුවන් උපරිම කාලේ මාස 18යි. මාස 18ක් ඇතුළත මේ සියලු පොලිස් පරිශ්‍රය ඉවර කරන්න ඕන. මාස 18 නෙමෙයි. මාසයක් ඇතුළත ඉවර කරලා නම් මාසය ඇතුළතේ පුජ්‍යලයේ උසාවියට ඉදිරිපත් කරන්න. මාසයක් ඇතුළත ඉවර කරලා. මාස දෙකක් නම් මාස දෙකක් ඇතුළත තියාගෙන මාස 18 තියාගෙන බෑ. ආර්ථික මාත්‍යාංශයේ ලේකම් නියෝගය වුණා. මම මේ නඩුව ගත්තා පෙරදෙන විශ්වවිද්‍යාල තීන්දුව ගත්තා ලංකා ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් පෙරදෙන විශ්වවිද්‍යාලයේ ජේවිපී සම්බන්ධ ශිෂ්‍යෙක් වෙනුවෙන් පෙනී ඉඳලා. මම මේ කියන්නේ ඔයි මේ විදිය භයානක දේවල් එකක්වත් ත්‍රස්තවාදී මර්ධන පනත තහනම් කර අයින් කරනවා කියන පන අයින් කරනවා කියන පනත තිබුණේ නැහැ. ඒකේ තිබුණ එකම දේ මොකද්ද? මේ බලතල දීලා තියෙනවා ජනාධිපතිට පුජ්‍යලයේ මේ රඳව තබේ නියෝග කරන්න. ආරක්ෂක ලේකම් අමතිර ආරක්ෂක ලේකම්ට බලතල දීලා තියෙනවා පුජ්‍යලයෙන් රඳවා තියන්න. උපරිම කාලේ මාස 18. මම කිව්වා මාස 18 කියනක නීතිය තිබ්බට
ඒක අභියෝග ලකනට ඔන්න ුසාය පොලිස් පලසි නිවරන හම ොටදන්න ය හදව තියන්නේ පොලිස් පරක්ෂණ කිරීම සඳහා පරිසිින් වෙච්චකම ය උසාය පත් කරන්න. නඩු පවරනවා නම් නඩු අනිස්කාරය තමයි මේ නඩුව ඉවරනක නීතිපතිය කැමැත්ත නැතුව අප දී ඉදිරි දාන්න බෑ කෙනෙක් තස්ත මට පන්තරය අත්තන ගත කෙනෙක් ඉලිර දාන්න බෑ නීතිපතිගේ අවසරී නැතුව. ඕක තමයි තීජක මහනි කරදී මේ නඩු දිග හන එකර ග කියන පරද වේ නීතිපත් දෙපාර්ම ලාරින් අවුදු නඩු අදන්නවන ඒක පරිසින පොලස නාර ඒවා පරිපාල නියෝග මයි වෙනස් කරන පුළුවන් මේක පනත් ගන්න ඕන වැරස් කරනවා. මමකිව සම්පූර්ණ වැරදි පින්තුර ඇද්දීලා සස්ථ මර්ධන පන්තර වඩා දහ ගුණයක් නෙම සිය ගුණයක් බිහිසුණු ෆැසිස්ට ආදී ජනතා ද්‍රෝහි ජනතා විරෝධී ප්‍රජාතන්ත්‍ර විරෝධී මූලි ඇති බලන භයානක නීති පද්ධතියක් මේ තුළින් ගැනල්දී. මේක පරාද කිරීම සඳහා කටතනක මේ තවක කාරණය කියනු මේක නොකිවත් මේ වර්දක් වෙන ඔයි ප්‍රතිශස්ථ පන්ස ගෙනපු වෙලාවේ ඒකට විරුද්ධව මූලි පෙස්සම් හයක් ඉදිරිපත් කළ දුන්න හතක් හතක් ඉදිරිපත් කලන හයක් ඒකට පක්ෂ මිනිස්සු ඔය ප්‍රස්ථ අධිමට පට හසි කරන ගෙන කට මේ ඉදිරිපත් එකක ප්‍රධාන දුගල මොකක්ද මේ ප්‍රධාන දුගැනවිල්ල වනේ ලංකාව දන්න නිසංකරද මිනිමැරීමට මරණය දන්නරුව මිනිමැරීම විතරයි මිනිමැරීමක් නිවන වැරදිවටත් මේක ඇරද මේ මරණය දන්න දෙන්න පුළුව ඒක හින්ද මේක ආටක මෙස්ත දොලහයක වගන්තිය උල්ලන්ගෙන වෙන සුපරම් සවය එහෙම කෙල්ප ඉල සවගන්තිය තිවුණ එක ඒ තමයි ලංකාව අසංකරපු ජාත්‍යන්තර නීති තියෙනවාන ජාතන් ගිවිසුම් ඒ ගිවිසුන් ලංකාව නීති වසෙන් සලකන්න නීතිය ඔන්න ඕක තවය පොඩිකාරය තුර සුප්‍රම් සව තීන්දුව තමයි ඔයි වගන්තය තුන ඇරුණු කොට අනි සියලු වගන්ති සාමාන්‍ය බෞද තුනෙන්ද කනේ සාමාන්‍ය බෞතරින් සමත කන පුළන්ගේ පත්ස අස පන්ත විච සියලු දේව මේ කාරය තේරුම් ගන්න ඕන මම දැක්ක හැටියට මගේ අවබෝධයට මගේ නඩු තීන්දුව කියව්වා නඩු තීන්දුවේ පෙනී හිටපු නීතිඥයෝ කවුරුවත් මේ පණ තියෙන භයානකම අධිකරණ අවධානය යොමු කරන්න අධිකරණ තීන්දුවක් දෙන්නේ අධිකරණ අවධානය යොමු කරන කරුණට අධිකරණ අවධානය යොමු කරලා තිබුණේ නැහැ කිසිම කෙනෙක් කොහමද මේ තීන්දුව දීලා තියෙන්නේ මේ තීන්දුව උසාවි තීන්දුව තමයි ප්‍රතිත්‍රස්ත පණතේ අර මංගෝ කියපු වගන්ති තුන ඇරුණකොට ඒතුළු සියල්ල සාමාන්‍ය බහුතන කියන්නේ 113ක් 113 එක දහන ලැබුණා සමත කරලා තුනෙන් දෙක මුකුත් ඕනේ නැහැ. ඒ නිසා මේකේ තියෙන භයානකම ගැන මගේ දවකල පැහැදිලි වෙන්නේ නැති. තව ගොඩක් අය කතා කරගෙන ඉන්නවා. ඒ වගේම මට මේ කතා කරන්න ගියොත් මම කිව්ව පැය 4ක් 5ක් මට කතා කරන්න වෙන නිසා මම නවත්වනවා. බොහොම ස්තුතියි.